සුබ දවසක් යාළුවෝ හැමෝටම විදුලි කාර්මිකයෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ අපේ ගෙදරට කොහොමද ප්ලෝටර් ස්විච් එක සම්බන්ධ කරගන්නේ කියලා. අපි බලමු ප්ලෝටර් ස්විච් එක කියන්නේ මොකක්ද? මේකෙන් කරන්න පුළුවන් කාර්යයන් මොනවාද කියලා. ලංකාවේ බොහෝ බහුලව දකින්න තියෙන්නේ මෙන්න මේ වගේ ප්ලෝටර් ස්විච් තමයි. මේ මම වටේට දාලා තියෙන තව ප්ලෝටර් ස්විච් වර්ග කිහිපයක්. අපි මේකේ මැද්ද තියෙන එක ගැන තමයි කතා කරන්නේ. මේ ප්ලෝටර් ස්විච් එකෙන් අපිට පුළුවන් ගෙදර ස්වයංක්‍රීයව මෝටරය ඔන් කරගන්න සහ ඕෆ් කරගන්න. ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන ලිමිට් එකක් වතුර ටැංකියේ ලිමිට් එකක් තියලා අපිට මෙයාගේ වතුර ඉවර වෙගෙන එනකොට ඔටෝමැටිකලිම මෝටරය ඔන් වෙලා වතුර වදිනවා. ඊට පස්සේ ඔටෝමැටිකලි මේ ලිමිට් එක අපි ඕෆ් වෙන ලිමිට් එකක් තියෙනවා. ඒ ලිමිට් එකේදී මෙයා ඕෆ් වෙනවා. එතකොට දැන් මේ ප්ලෝටර් ස්විච් එකේ විහුවේ ගැන කතා කරොත් මේක ඇතුලේ තියෙනවා මේ වගේ කුඩා යකඩ බෝලයක් සහ ලිමිට් ස්විච් එකක් තියෙනවා. මේ ලිමිට් ස්විච් එක මේ යකඩ බෝලේ එහෙට මෙහෙට යනකොට මේ ලිමිට් ස්විච් එකේ තියෙන අග්‍ර ඔන් සහ ඔෆ් වෙන්න අග්‍ර ටික මෙව වෙන්න මෙන්න මෙතන තියෙන ෂාෆ්ට් එක වගේ තියෙන කෑල්ලෙන් තමයි මෙයා ඔන් ඔෆ් වෙන්නේ. මෙතන ලිමිට් ස්විච් එක තියෙනවා. මේ මම රවුන්ඩ් කරලා තියෙන ලිමිට් ස්විච් එක. ලිමිට් ස්විච් එකේ තියෙනවා අපි ලිමිට් ස්විච් එක ගැන කතා කරොත් ලිමිට් ස්විච් එක ඇවිල්ලා මෙන්න මේ වගේ මේකේ තියෙන අග්‍ර තුනක්. අපිට ප්ලෝටර් ස්විච් එක අතර ගත්තාම මේ ප්ලෝටර් ස්විච් එකේ තියෙන වයර් එකේ තියෙන අග්‍ර තුනක්. ඒ කියන්නේ කොමන් අග්‍රය සහ normally close අග්‍රය normally open අග්‍රය විදිහට කතා කරන්න පුළුවන් අපිට. අපි ඊළඟට ප්ලෝටරේ වැඩ කරන විදිහ ගැන කතා කරොත් මේ ප්ලෝටර් එක අපි වතුරට දාපුවාම සාමාන්‍ය වතුර ටැංකිය දැන් පිරලා තියෙනවා කියලා හිතුවොත් මේ ප්ලෝටර් එක උඩට පාවෙනවා. එතකොට මෙයාගේ normally open අවස්ථාවේ තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. චුට්ට ක්‍රමයෙන් මේකේ වතුර අඩු වෙලා ඉවර වෙලා පල්ලෙහාට වැටිච්චාම මෙයාව normally close වෙනවා. එතකොට මෝටර එක වැඩ කරන්න ගන්නවා. අපි බලමු ඊළඟට කොහොමද මෝටරේ සහ ප්ලෝටර් ස්විච් එකකුයි කන්ටැක්ටර් එකකුයි සම්බන්ධ කරගෙන අපි කොහොමද අපේ නිවසේ තියෙන මෝටරේ ස්වයංක්‍රීයව වැඩ කරන්න හදාගන්න පුළුවන් පරිබස්සරහන ගැන අපි බලමු ඊළඟට. ඊළඟට අපි බලමු කොහොමද මේකේ පරිබස්සරහන වෙන්නේ කියලා. හරි මම මේෙන් ගන්නවා සප්ලයි අග්‍ර දෙක. ඊට පස්සේ මම ගන්න MCB එක. මේෙන් ගත්ත MCB එක. ඊට පස්සේ මම ගන්න ප්ලෝටර් ස්විච් එක. මේෙන් තියෙන ප්ලෝටර් ස්විච් එක. ඊට පස්සේ මම ගන්න සිංගල් පේස් වතුර මෝටර එක. මේෙන් තියෙන සිංගල් පේස් වතුර මෝටර එක. ඊට පස්සේ මම ගන්න කන්ඩක්ටර් එක. හරි. මේෙන් තියෙන කන්ටැක්ටර් එක. හරි දැන් අපිට අත්‍යවශ්‍ය කරන උපකරණ ටික කොහොම අරන් තියෙන්නේ. මේ ටික පිළිවෙලට තියාගමු මුලින්ම. හරි අපි බලමු කොහොමද මේකේ පරිබස්සරහන කොහොමද වෙන්නේ කියලා. අපි මුලින්ම delete live අරන් යනවා MCB එක හරහා. MCB එක හරහා out වෙන එක කෙලින්ම අරන් යනවා ප්ලෝටර් ස්විච් එකේ common අග්‍රයට. අපි ප්ලෝටර් ස්විච් එකේ common අග්‍රය හොයාගන්නවා මල්ටිමීටර් එකක් තියලා. ඊට පස්සේ ප්ලෝටර් ස්විච් එකේ common අග්‍රයට මෙහෙම සම්බන්ධ කරනවා. ඊට පස්සේ ප්ලෝටර් ස්විච් එකේ දැන් මෙතන තව අග්‍ර දෙකක් ඉතුරු වෙලා තියෙනවානේ. මේකෙන් අපිට ඕන එක අග්‍රය. ඒ කියන්නේ අපි මේක මල්ටිමීටර් එකේ තියලා බලන්න ඕන අතින් අරගෙන ප්ලෝටර් ස්විච් එක පල්ලෙහාට දාපුවාම ඒ කියන්නේ ප්ලෝටර් ස්විච් එක LED ඒ කියන්නේ වතුර ඉවර වෙනාට පස්සේ තියෙන්නේ සම්බන්ධ වෙන්නේ මොන අග්‍රෙන්ද කියලා. මම මේක ගන්න ඒ සම්බන්ධ වෙන අග්‍රය 4 විදියට. ඒ සම්බන්ධ වෙන අග්‍රය අපි අරන් යන්න ඕන කන්ටැක්ටර් එකේ A2 කියන පින් එකට. ඔයාලට මම හිතනවා තේරෙන්නේ නැති කියලා මම ආයෙ කියන්න. අපි කෙලින්ම delete live අරන් ඇවිල්ලා ප්ලෝටර් ස්විච් එකේ common අග්‍රය හොයා ගන්න ඕන මල්ටිමීටර් එකකින්. කෙලින්ම delete live මල්ටිමීටර් හොයාගත්ත common අග්‍රය ලබා දෙනවා. ඊට පස්සේ අපි කරන්න ඕන ප්ලෝටර් ස්විච් එක පල්ලෙහා අතර එල්ලලා බලපුවාම ඒ කියන්නේ වතුර ඉවරුණා කියලා වතුර ඉවර වෙන අවස්ථාවේදී අපි තියාගත්තාම සම්බන්ධ වෙන්නේ මොන අග්‍රද කියලා හොයා ගන්න ඕන. ඒ සම්බන්ධ වෙන අග්‍රය වෙනකොට මම ගන්නවා 4 කියන පින් එක. ඊට පස්සේ අපි ඒක අරගෙන කෙලින්ම යන්න ඕන ඒකේ රිටර්න් එක කන්ටැක්ටර් කොයිල් එකේ A2 අග්‍රයට. ඊට පස්සේ අපි කන්ටැක්ටර් එකේ A1 එකට නියුට්‍රල් සප්ලයි එක ලබා දෙනවා මේ විදිහට. ඒකෙන් මෙහෙම ලූප් එකක් අහපව ගෙනියනවා කන්ටැක්ටර් එකේ ටර්මිනල් වලට L1 වලට මෙහෙම ලූප් එකක් දෙනවා. ඊට පස්සේ අහපව MCB එක හරහා අපි කන්ටැක්ටර් එකේ 3 වෙනි පින් එකත් ලබා දෙනවා මෙන්න මේ විදිහට. එතකොට අපිට පැහැදිලි ඩයග්‍රෑම් එක. ඊට පස්සේ මෙයාගෙන් අවුට් වෙන රිටර්න් ටික U1 V1 වලට මේ ආකාරයෙන් ලබා දෙනවා මෝටරේට. හරි. අදත් එක දාගත්තේ නැහැ. අදත් එකක් දාගන්න ඕන. හරි. මෙන්න මෙච්චර යාළුවනේ ඩයග්‍රෑම් එක. සරල දෙයක් තියෙන්නේ මෙතන. අපි මුලින්ම
මෙතනින් ෆ්ලෝටර් ස්විච් එක හරහා යන රිටර්න් එක ඒ කියන්නේ වතුර ඉවර වුණ අවස්ථාවේ සම්බන්ධ වෙන අග්‍රේ කෙලින්ම යනවා කන්ඩක්ටර් කොයිල් එකේ A2 පින් එකට. ඊට පස්සේ කන්ඩක්ටර් කොයිල් එකේ A1 එකට නියුට්‍රල් සප්ලයි ගෙනා. එහෙමම ලූප් එකක් දෙනවා කන්ඩක්ටරේ අවුට් වෙන ටර්මිනල් එකට එක කියන ටර්මිනල් එකට නියුට්‍රල් එක කොහොම ලූප් කරනවා. ඊට පස්සේ MCB එක හරහා ආපු ඩිරෙක්ට් ලයිව් එක තුන්වෙනි පින් එකට ඉන්පුට් කරනවා. ඊට පස්සේ මේ දෙකේ නියුට්‍රල් සහ ලයිව් අවුට්පුට් දෙක කෙලින්ම මෝටර් එකට ගෙනියනවා. අපි බලමු මෙයා කොහොමද වැඩ කරන්නේ කියලා. හරි දැන් මේන් තියෙන ඔයාලට පේන සප්ලයි ගිහිල්ලා තියෙන ආකාරය. මම MCB එක ඔන් කරගන්නවා. MCB එක ඔන් කරගත්තට පස්සේ ෆ්ලෝටර් ස්විච් එකට සහ මෙතනින් ඩිරෙක්ට් ලයිව් ඇවිල්ලා තියෙනවා මෝටර් කන්ඩක්ටර් එකට. දැන් අපි ෆ්ලෝටර් ස්විච් එක දැන් වතුර ඉවර වුණා කියලා හිතුවොත් මම ෆ්ලෝටර් ස්විච් එක ඔන් කරනවා. හරි මේන් ෆ්ලෝටර් ස්විච් එක ඔන් වෙලා ඉවරලා මේ මෙයාගේ මෝටර ස්ටාර්ට් වුණා. හරි දැන් ඔයාලට පේනවා මෝටර ඉවරලා මේ පටන් ගන්න තියෙනවා. ඊට පස්සේ වතුර පිරලා ඉවර වෙනවා. ටැංකිය පුල් වෙනවා. ටැංකිය පුල් වුණාම මෙයා ස්වයංක්‍රීයව මෙයා අනිත් පැත්තට වැටෙනවා. එතකොට මේ මෝටර ඔෆ් වෙනවා. හරි මම ආයෙ පෙන්නන්න. ඕන් දැන් MCB එක තියෙනවා. මෙතනින් ඩිරෙක්ට් ලයිව් ඇවිල්ලා තියෙනවා කෙලින්ම කන්ඩක්ටර් එකට. ඊට පස්සේ ආයෙ ඩිරෙක්ට් ලයිව් එකක් ඇවිල්ලා තියෙනවා ෆ්ලෝටර් ස්විච් එකට. ෆ්ලෝටර් ස්විච් එක දැන් තියෙන්නේ ඕෆ් අවස්ථාවේ. ඒ කියන්නේ ටැංකිය පුල්. දැන් ටැංකියේ වතුර ඉවර වෙගෙන හිමීට එනවා. ටැංකියේ වතුර ඉවර වෙනවත් එක්කම මෙයාව සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙනවත් එක්කම මේ කන්ඩක්ටර් එකේ ටර්මිනල් දෙක සම්බන්ධ වෙලා ඉවරලා මෝටරේ අල්ලනවා. මෙන්න මෙච්චරයි තියෙන්නේ. ඩයග්‍රෑම් එක මෙච්චරයි. මම මේකේ පරිබස් සටහන පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඔයාලට ගන්න පුළුවන්. මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ ඩයග්‍රෑම් එක වතුරත් පදිනවා ඔක්කොම වෙනවා. ඒ වුණාට මේකේ මේ ඩයග්‍රෑම් එකේ හැටියට දැන් අපි හිතමුකෝ ලිඳේ වතුර ඉවරුණා කියලා. ලිඳේ වතුර ඉවරුනොත් ටැංකියට වතුර පිරෙන්නේ නැති නිසා මේ මෝටරේ එකම දිගට දුවනවා. එතකොට අපේ මෝටරේට හානි වෙනවා. හානියක් වෙන්න පුළුවන් මේ විදිහට දිවුවොත්. මොකද ලිඳේ වතුර නැහැ මෝටරේ මේ ටැංකියේ වතුර නැති හින්දා එයා දන්නේ ලිඳේ වතුර නැහැ කියලා. එතකොට මේ මෝටරේ එක දිගට දුවන්න ගන්න මෝටරේ පිච්චෙනවා. එක්ක මෝටරේ තියෙන ඕවර්ලෝඩ් එකෙන් ඕවර්ලෝඩ් ගිහිලා නවතින්න ඕන. නැත්නම් මෝටරේට යම්කිසි බලපෑමක් එනවා. මම ඒකට උත්තරේ ඊළඟ වීඩියෝ එකකින් අරන් එනවා. ඒකට අපි මොකද කරන්න ඕන කියලා. එහෙනම් යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බුනොත් සුබ දවසක් යාළුවෝ හැමෝටම. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. Thank you ඔයගොල්ලන්ට.